අයිබෝන් ඔගොලම් ගොඩක් ආදරෙන් පිළිගන්නවා ගේමින් ටුවර්ස් YouTube channel එකට. ඉතින් මේ වෙනකොටත් ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් අපේ subscribe කරන්න. මේ වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එක අවසානයේදී. ඒ වගේම තමයි වීඩියෝ එක share කරන්න යාළුවොත් එක්ක කමෙන්ට් කරන්න. ඒ වගේම අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ස්ට්‍රීම් කරද්දී ඔයගොල්ලෝ විශේෂයෙන් යන තැන තමයි ක්‍රියේටිව් ස්ටුඩියෝ එකේ ලයිව් ඩෑෂ්බෝඩ් කියන තැන. ඉතින් මේ ගොඩක් වෙලාවට ඩිෆෝල්ට් එන්නේ white colors background එක. ඉතින් අද අපි කතා කරමු කොහොමද මේ background එක dark කරන්නේ කියලා. يعني dark theme එක කොහොමද මේ live dashboard එකට apply කරන්න කියන දේ ගැන අද අපි කතා කරනවා. ඒ වගේම තමයි guys අද අපි කතා කරනවා මේ dark mode enable කරන එකෙන් මොකක්ද අපිට තියෙන වාසිය කියන එක ගැන. ඒ වගේම තමයි ඔයගොල්ලෝ දැනටමත් දන්නවා Facebook එකේ ඔයගලන්ට පුළුවන් normal Facebook ඇප් එකෙන් ඒ වගේ බ්‍රවුසර් එකටත් මේ ඩාර්ක් මෝඩ් enable කරන්න පුළුවන් බව. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි යන්න ඕන ක්‍රියේටිව් ස්ටුඩියෝ එකට. ඔයගොල්ලෝ දැන් දන්නවා කොහොමද ක්‍රියේටිව් ස්ටුඩියෝ එකට ඇක්සස් කරන්න කියලා. ඔයාලගේ page එකේ ක්‍රියේටිව් ස්ටුඩියෝ කියලා තියෙනවා වම් පැත්තේ බාර් එකක් තියෙනවා. ඒ බාර් එකේ තියෙනවා ක්‍රියේටිව් ස්ටුඩියෝ කියලා. ඒකෙන් ඔයගලන්ට මේ ක්‍රියේටිව් ස්ටුඩියෝ එකට එන්න පුළුවන්. ඒ වගේම ක්‍රියේටිව් ස්ටුඩියෝ එකට ආවට පස්සේ ලයිව් ඩෑෂ්බෝඩ් එක ඔයගලන්ට ගන්න පුළුවන්. පල්ලෙහාම settings වල උඩින් තියෙනවා creative tools වල live dashboard කියලා. ඉතින් මේ live dashboard menu එකට menu icon එක click කරපු ගමන් ඔයගොල්ලන්ම live dashboard එකට යනවා. හරි. අපි දැන් බලමු කොහොමද මේ dark mode enable කරන්න කියලා මුලින්ම. අපි ඒත් එක්කම කතා කරමු මේකේ ඇයි අපි මෙහෙම කරන්නේ මේ live dashboard එක ඇයි අපි dark mode enable කරන්න කියලා. හරි. අපි යමු අපේ ක්‍රියේටිව් ස්ටුඩියෝ එකට. හරි. ඉතින් guys මේ තියෙන්නේ මම ඔයගොල්ලෝ වෙනුවෙන් මගේ පරණ page එක තෝරගත්තා මේ වැඩවලට. ඉතින් ඒකේ live dashboard එක තමයි ඔයගොල්ලන්ට මේ පේන්නේ. හරි. මුලින්ම අපිට ඉස්සෙල්ලාම පෙන්වන්නේ stream home එක. ඉතින් ඔයගොල්ලන්ට මෙතන තමයි ඔයගොල්ලන්ගේ බේසික්ම details තියෙන ඔයගොල්ලන්ගේ stream එක සම්බන්ධ. මෙතනින් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ stream එක set up කරගන්න පුළුවන්. ඒ වගේම පල්ලා report සහ schedules ඔයගොල්ලෝ මේ වෙනකන් කොච්චරක් ස්ටාර්ස් අරන් තියනවද ඒ වගේම ඔයගොල්ලන් goals වගේ දේවලුත් මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් guys අපි යන්න ඕන tools and settings වලට. ඒක තමයි achievement resource hub tools and settings කියලා තියෙනවා. එතන ගියාම guys මෙතනින් ඔයගොල්ලන්ට පුළුවන් dark mode එක enable කරගන්න. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා dark mode enabled. දැන් හැබැයි මේක වැඩ කරන්නේ live dashboard එකට විතරයි. ඒ කියන්නේ අපි හෝම් එකට ගියොත් ක්‍රියේටිව් ස්ටුඩියෝ එකේ ක්‍රියේටිව් ස්ටුඩියෝ හෝම් ස්ක්‍රීන් එකේ ලයිව් ඩෑෂ්බෝඩ් එකේ වගේ ඩාර්ක් මෝඩ් එක එනේබල් වෙන්නේ නැහැ. ඉතින් මේක දැන්ට දීලා තියෙන්නේ මේ ලයිව් ඩෑෂ්බෝඩ් කියන එකට විතරයි guys. ඉතින් මොකද කියනවා නම් අපි ගොඩක්ම ඉන්න තැන මේ ලයිව් ඩෑෂ්බෝඩ් එක කියන්නේ ගොඩක්ම ඇහැ රඳවන් ඉන්න තැනක් තමයි ලයිව් ඩෑෂ්බෝඩ් එක කියන්නේ. මොකද අපි ස්ට්‍රීම් එක සෙටප් කරපු ගමන් guys ඔයගොල්ලෝ ස්ට්‍රීම් එකේ නිතර අප්ඩේට් සහ කමෙන්ට්ස් වගේ දේවල් බලන්න නිතරම පාවිච්චි කරන දෙයක් තමයි ලයිව් ඩෑෂ්බෝඩ් එක කියන්නේ. ඉතින් මෙහෙම enable කරන එකේ වාසියක් තියෙන වැදගත්ම වාසිය තමයි ඔයාගේ S2කට ගොඩක් හොඳයි මේ dark mode enable කරන එක. මොකද white screen එකක් දිහා ගොඩක් වෙලා බලන් ඉඳි ඔයාගේ S2 තියෙන අර සියුම් සෛල වලට ගොඩක් වෙහෙසකර කාර්යයක් මේක. සියුම් පටක වලට ගොඩක් වෙහෙසකර කාර්යයක්. ඉතින් ඒ හේතුව හින්දාම තමයි මේ ගොඩක් ජනප්‍රිය ඒ වගේම දැන් එන අලුත්ම ට්‍රෙන්ඩ් එක තමයි මේ ඩාර්ක් තීම් එක ඩාර්ක් මෝඩ් එක එක්ක එන එක. ඉතින් අලුත් අප්ඩේට්ස් වලින් ඔයාලන්ට ගොඩක් ඩාර්ක් මෝඩ් එක ඉම්ප්‍රූව් කරපු ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ගොඩක් වෙලා බලන් ඉන්නකොට ස්ක්‍රීන් එක දිහා අපිට නිකන් S2 නිකන් රිදෙන ගතියක් එහෙම නැත්නම් ඔළුව කැක්කුමක් වගේ එන්න පුළුවන් මේ white screen එකක් දිහා බලන් ඉඳි. ඉතින් ඒක නැති කරන්නත් එක්කම තමයි මේ streamer dashboard එකේ dark mode එක ඔයගලන්ට enable කරලා තියෙන්නේ. I think මේ හේතුව හින්දාම තමයි
මේ Facebook, WhatsApp, Instagram, YouTube සහ වෙබ් බ්‍රවසර්ස් වල මේ ඩාර්ක් මොඩ්ස් තියෙන්නේ. ඉතින් අද කතා කරන්න ඕනේ මේ ඩාර්ක් මොඩ් එක ගැන. ඉතින් අපි ඊළඟ දවසේ කතා කරමු තවත් ඉන්ට්‍රස්ටිං ටොපික් එකක් ගැන. එහෙනම් guys අපි මෙතෙන් අදට වීඩියෝ නතර කරනවා. ඊළඟ දවසෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් සුබ දවසක්.